ආයිබෝවන් ඔයාලා හැමෝටම උත්සව කාලයත් ළඟ එන නිසා මට හිතුණා බටුමෝජුවක් හදන්න ඕනි කියලා. මොකද අවුරුදු කෑම මේසටත් නැතුවම බැරි දෙයක්නේ. ඉතින් මම මේක හදන්න අරගත්තා. බටු, අවුමිරිස්, රතු ලූණු, ඒ වගේම සුදු ලූණු, රම්පේ, කරපිංචා. ඊට අමතරව මම මේකට අරගත්තා කහ මිරිස් කුඩු, කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, ලුණු, සීනි, ඒ වගේම කුරුඳු, කරාඹු නැටි, එනසල්. මුලින්ම මම විනාකිරි වලින් අඹරගත්ත අබ මේස හැඳි දෙකක් විතර භාජනයකට දාගත්තා. අබ පේස්ට් එක ගන්න තියෙනවා නම් තවත් හොඳයි. ඊට පස්සේ මම අඹරගත්ත අබ ටිකට විනාකිරි එකතු කරගන්නවා. ඒකටම ලුණුයි සීනිත් එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. මම මේක හදන්න අරගත්ත දේවල් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ප්‍රමාණත් එක්ක දාලා තියෙනවා. බටු ටික බැද ගන්නයි හදන්නේ. ඉතින් මම දැන් බටු ටික මේ විදිහට හීනියට දික් අතට කපා ගන්නවා. බටු ටික බැද ගන්නවා. මේ කාන්ට බෙදීගෙන එනකොට මම බටු ටික බා ගන්නවා. රතු ලුණු ටිකයි අවුමිරිස් ටිකයි තෙලේ ගොඩක් තැම්බෙන්න තියන්න නැතුව ඉක්මනට පෙරලලා ගන්නවා.
සම්මන් පාට වෙනකම් බෙදෙනකොට ඒකට එකතු කරගන්නවා කරපිංචා ටිකයි රම්පෙ ටිකයි. ඊට පස්සේ මම මේකට කුරුඳු ටිකයි කරාඹුනට ටිකයි එනසල් ටිකයි එකතු කරගෙන හොඳට තෙම්පරාදු කරගන්නවා. මේ ටික හොඳට තෙම්පරාදු වෙනකොට හරිම සුවඳයි. ඊළඟට මම මේකට කහකුඩු මේස හැඳි කාලක් එකතු කරගන්නවා. මිරිස් කුඩු මේස හැඳි දෙකක්, කෑලි මිරිස් වලින් මේස හැඳි දෙකක්, ඒ වගේම ගම් මිරිස් කුඩු මේස හැඳි භාගයක් එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. මේ වෙලාවේ ලිපේ ගින්දර ටිකක් අඩුවෙන් තමයි මම තියාගන්නේ. දැන් මම මේකට කලින් හදාගත්ත අබ මිශ්‍රණය එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේකට මගේ රස අනුව තක්කාලි සෝස් එකතු කරගන්නවා. දැන් මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් මම මේකට බැදගත්ත බඩු ටිකයි ආමිරිස් ටිකයි ලුණු ටිකයි එකතු කරගෙන කලවම් කරගන්නවා. ටික කලවම් කරගන්න අතරේ මම ලිප ඕෆ් කරගන්නවා. ඔන්න දැන් මම බටු මෝජෝ හදාගෙන ඉවරයි. හැම උත්සව අවස්ථාවකදීම මම අනිවාර්යයෙන්ම බටු මෝජෝක් හදාගන්නවා. ඇත්තටම මේක හරිම රසයි. ඔයාලත් හදලා බලන්න. හදලා බලලා රසයිද කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දෙන්න. ඉතින් මගේ channel එක subscribe කරලා දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. තවත් දවසක මේ වගේ රසම රස වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.